අම්මා රසම රස පොල් සම්බෝලේ හදන්නේ. වේලිච්ච මිරිස් කරල්, ලුණු කුඩු, ගම්මිරිස්, සුදු ලූණු එක බික්කක්, තක්කාලි, උම්බල කඩ ටිකක් ඉස්සෙල්ලම මෙහෙම ගලට තියලා අඹර ගන්නවා. ටික අඹර ගත්තට පස්සේ පොල් ටික දානවා. දාලා හීනියට අඹර ගන්නවා. හොඳට ඇඹරෙන්න ඕන මේ ටික ඔක්කොම කවලම් වෙනකන්. එතකොට තමයි පොල් සම්බෝල ගොඩක් රසයි කිය. අඹල ඇඹරුවම ඔය විදිහට දෙහි ටිකකුත් මිරිකගෙන මේ හොඳට අනා ගන්න ඕන. ඔය විදිහට හොඳට අනා ගන්න ඕන පොල් සම්බෝලට දෙහි දාලා. ඔන්න දැන් මං අම්මා හදපු සම්බෝල ටිකක් කාලා බලන්න හදන්නේ. මාරම රසක් තියෙන්නේ.